හරි පුතේ, පුතාලවන් නැවත මුණ ගැහෙනවා. පරිමාණ රූප පාඩම යටතේ අපි දැන් සාකච්ඡා කරන්න හදන්නේ, පුතාලට මම පැවරුවා 28 එක අභ්‍යාසය. 28 එක අභ්‍යාසය තමයි අපි දැන් සාකච්ඡා කරන්න හදන්නේ. පිටු 144, 28 එක අභ්‍යාසය. දුවල පුතාලා තමන්ගේ විසඳපු ගැටලු ටික සූදානම් කරගන්න. ඊට පස්සේ අපි මේවයි උත්තර එකින් එක බල. 28 එක අභ්‍යාසය. මේකෙ පුතේ පළවෙනි ගැටලුව තියෙන්නේ මේ විදියට. පළවෙනි ගැටලුව මේකෙ දීලා තියෙනවා ඔයගොල්ලන්ට, රූපයේ දැක්වෙන ABCD හා PQRS නම් මල් පාත්ති දෙකක දල සටහන් දෙකක් ඔයගොල්ලන්ට දීලා තියෙනවා. එම තොරතුරු ඇසුරෙන් පහත වගුව සම්පූර්ණ කරන්නලු. මේක වගුව තමයි පුතාලට සම්පූර්ණ කරන්න තියෙන්නේ. සම්පූර්ණ කරන්න තියෙන්නේ. එතකොට මම දැන් ඔගොල්ලන්ව සම්බන්ධ කරගන්න හදන්නේ මෙතන උත්තර ගන්න. ඔන්න මම දැන් ඔගොල්ලන්ව සම්බන්ධ කරගන්නවා. පුතාලට දැන් පුළුවන් හෑන්ඩ් ලිස්ට් එකට යන්න. ඔගොල්ලෝ අත වනන විදියට ප්‍රමුඛතාවයේ මා දෙනවා. හරි, ප්‍රමුඛතාවයේ දෙනවා. හෑන්ඩ් ලිස්ට් එකට යන්න. ඔව්, විසි අට එක අභ්‍යාසයේ අපි වගුවට යමු. වගුවට යමු. පළවෙනියෙන්ම මට කියන්න පුතා, මේකේ වගුව බෝඩ් එකට ගන්නම්. මේක තියෙනවා පුතේ 1 අණු 1000. 1 අණු 1000 පරිමාණය. මීටර් 30, මීටර් 20, මීටර් 40. අතවනලා තියෙනවා මුලින්ම 30. 30 පුතා කතා කරන්න. 30. ඔව් සර්. 30 මට කියන්න. මේක අහන්නේ අපේ පරිමාණ දුරවල් තමයි අහන්නේ පුතා. පරිමාණ දුරවල් අපි මෙතනින් තමයි වැඩේ ආරම්භ කරන්නේ. අපි කතා කරන්නේ 28 එක අභ්‍යාසයේ පළවෙනි ගාන, පළවෙනි කොටස. එතකොට 30 එක සෙන්ටිමීටරයකින් සෙන්ටිමීටර් 1000ක් විරූපණය වෙනවා නම් ඒ සෙන්ටිමීටර් 1000 මීටර් කරාම කීයද? 10යි මීටර්. මීටර් 10යි. මේ මීටර් 10යි. ඒ කියන්නේ පුතා, ඕක අනිත් පැත්තට අපි දකිමු. මේ පැත්තට පුතා කියන්න මීටර් 10ක් පෙන්නන්නේ සෙන්ටිමීටර් එකකින්. 30ක් පෙන්නන්නේ කීයකින්ද? සෙන්ටිමීටර් 3කින්. අන්න හරි. අපි අතරමැද පීවල ලියමු පුතේ. 30 බෙදමු 10. එතකොට මේ සෙන්ටිමීටර් 3යි. මේ සෙන්ටිමීටර් 3යි. එතකොට 20 බෙදනවා 10ෙන් 2යි සෙන්ටිමීටර්. සෙන්ටිමීටර් 2යි. 40 බෙදනවා 10ෙන්. 10ෙන් සෙන්ටිමීටර් 4යි. රයිට්. 30. බොහොම හොඳයි. 30 දුන්න උත්තර වඩාම නිවැරදි. එහෙනම් 3යි 2යි 4යි. නම් ඔබේ උත්තර මේ අතරමැද පීවර ලියන එක බොහොම හොඳයි. මේක ලියන්න. බෙදලා මේක වැරදුනොත් මෙතනට හරි ලකුණක් ලැබෙනවා. හරි? අන්න එහෙමයි. පළවෙනි ගැටලුවට උත්තරේ. අඩුපාඩු තියෙනවා නම් හදාගන්න රතු පෑනින්. අපි එනවා පුතේ දැන් දෙවෙනි එකට. මම ටිකක් වේගින් කරන්නේ, ඔගොල්ලෝ අවශ්‍ය දේවල් ඉක්මනින් සටහන් කරගන්න. එතකොට දෙවෙනි එකට මට උදව් කරන්නේ, මම ලිස්ට් එකට ගන්නේ යසස් තමයි. අද උස්සලා තින්නේ නේද යසස්? යසස් පුතා ඊළඟට ඉන්නේ.
අනිතයටත් අවස්ථාව තියෙනවා. හරි, එක අණු 500 තමයි පරිමාණය දීලා තියෙන්නේ. එතකොට මෙතන මීටර් 30 තියෙනවා, මීටර් 20 තියෙනවා, මීටර් පුතේ 40 තියෙනවා. යසස් කතා කරමු. එක සෙන්ටිමීටරයකින් සෙන්ටිමීටර් 500යි කියන්නේ මීටර් කීයක්ද? මීටර් 5යි. මීටර් 5. එතකොට පුතා 30ක් පෙන්වන්න මොකද කරන්න ඕනේ? 30 බෙදනවා 30 පහෙන් බෙදනවා කීයද? සෙන්ටිමීටර් කීයද? ඊළඟ එක බොහොම හොඳයි අසස්, ඔය උත්තර තමයි එන්නේ. හරි, 6යි 4යි 8යි. ඔබ හරිනම් හරි දාගන්න පැන්සලෙන්. රතු පෑනෙන් දාගත්තට කමක් නැහැ, වරද්ද ගන්න නැතුව. වැරදි වලට හරි දාගන්න එපා, වැරදිව නිවැරදි කරගන්න. ඊළඟට හෑන්ඩ් ලිස්ට් එකේ ඉන්නේ කෝ අතුස්සන්. අන්න දැම්මා. ඔව්, මට හත් මෙන්න මේ මට පුතාලගේ නම ඇතුළත් කරගන්න උත්සාහ කරන්න. මේකේ 7යි අගට 1 තමයි පෙන්නන්නේ, මට නම පෙන්නන්නේ නැහැ. කියන්න පුතේ, ඒ නම පුතාලේ ප්‍රොෆයිල් එකේ නම හදාගන්න පුළුවන්, නම ඇතුළත් කරන්න. චේතනනේ, චේතන ලක්මාල්. චේතන ඔව් සර්. අතීසුව නේද? ඔව් සර්. එහෙනම් දැන් චේතනට අවස්ථාව. චේතන තුන්වෙනි එක 1100 පුතා පරිමාණය. ඒකේ තියෙනවා සැබෑ දුරවල් මීටර් 20, මීටර් 50, මීටර් 30. අපි චේතන 1 සෙන්ටිමීටරයකින් සෙන්ටිමීටර් 100ක්නේ පෙන්වන්නේ. මට ඔබ කියන්න සෙන්ටිමීටර් 100ක් කියන්නේ මීටර් කීයක්ද? අපුද මීටර් එකක්. මීටර් එකක්. කටහඬල උත්තර දෙන්න ඕන. එතකොට 20ක් පෙන්වන්න මොකද කරන්න ඕනේ? සෙන්ටිමීටර් කීයක්ද? සෙන්ටිමීටර් 20. සෙන්ටිමීටර් 20යි. 20 එකෙන් බෙදන්න තියෙන්නේ. ඉතින් ඒක අමුතු දෙයක් නෑ. සෙන්ටිමීටර් 20යි. 50 පෙන්වන්න. 50 එකෙන් බෙදලා සෙන්ටිමීටර් 50. 50යි. 30 පෙන්වන්න. සෙන්ටිමීටර් 30යි. සෙන්ටිමීටර් 30යි. බොහොම හොඳයි චේතන. මේ උත්තර වෙන්න ඕන. හරි. ඊළඟ ගානට දැන් හෑන්ඩ් ලිස්ට් එක දාන්න. ඕ එකම අයනේ අත උස්සන්නේ. කො අනිත් අය? විසල්. විසල්? විසල් කතා කරන්න. ඔව් සර්. හරි, ඔබට යොමු වෙන්නේ තුන් දෙවෙනි ගානට එන්නේ. මේක දීලා තියෙනවා පුතා මේ විදිහට රූප රාමුවක්, මේ දල සටහනක්. ඕ ABC ABC පේනවද? ඔව්, ABC. මෙතන මිලිමීටර් 16යි, මෙතන පුතා මිලිමීටර් 8යි, මෙතන පුතා මිලිමීටර් 12යි. හරි, දෙකේ රෝම ඉලක්කම් අංක 1, පරිමාණ රූපේ සෙන්ටිමීටරයකින් සැබෑ රූපේ මිලිමීටර් 4ක දිගක් දක්වන පරිමාණය. මේකෙන් පෙන්නනවා පුතා මිලිමීටර් 4ක දිගක්. එතකොට විසල් මේකේ අනුපාතයේ ගොඩනගන විදිය පැහැදිලි කරන්න. කොහොමද ගොඩනගන්නේ? 1.04. අන්න විසල් දශම වලට යන්නේ නැහනේ පුතේ අපි. කොහොමද ගන්නෙ? දශම වලට ගන්න යන්න එපා. 10.04. එතකොට අපි මෙහෙම ගමු. දැන් මෙතන 1 සෙන්ටිමීටරයක් නේ.
එක සෙන්ටිමීටරයක් කියන්නේ මිලිමීටර කීයද එන්නේ මිලිමීටර 10 යනු 4 ගන්න පුළන්නේ ඔව් ඔව් මිනුක මෙතන එන්නේ මිලිමීටර 10ක් මෙතන 4ක් හරිනේ අපි පුතා මෙතන එක කරගන්න ඕන එක කරගන්න ඕන එක කරගන්න මේ පැත්ත හරි එක කරගන්න නම් මොකද පුතේ කරන්නේ 1 මිලිමීටරයකට මෙයා 10 කීයද බෙදන්නේ පුතා කතා කරා 4 4 10 අපි 10 4ෙන් බෙදමුකෝ 10 4ෙන් බෙදනකොට දශම වලට යන්න එපා අපි මෙයාව බෙදනවා දෙකේ දෙවරක් 5යි දෙවරක් කීයද දෙකයි දෙකයි ඔව් අපි හැබැයි පහ බෙදීම දෙක කියන්නේ නෑ පුතේ මෙයාව අපි මිශ්‍ර සංඛ්‍යාවකින් තියමු කොහොමද එන්නේ ඒතර අපිට පේනවා පහ බෙදනවා දෙකෙන් දෙවරක් දෙක 4යි ඉතුරු 1යි එතකොට එන්නේ 2යි දෙකෙන් 2යි දෙකෙන් 1යි දෙකයි දෙකෙන් 1යි මිලිමීටර් මෙතන ඉන්නේ මිලිමීටර් 1යි. එතකොට අපි මෙහෙම තියෙනවා. සර් මම දශම ගත්තානේ. සර් ඔක්කොම දශම ගත්තා. ඔව් නෝ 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 නෝ. දැන් මෙහෙමයි මම දශම ගන්න එපා කියලා නීතියක් දාලා නැහැ. එහෙම නීතියක් නැහැ. දශම ගත්තාම අපිට අර ගුණය සම්බන්ධව පොඩි අදහස ගන්න අමාරුයි. වැරදි නැහැ. මේකේ උත්තරේ 2යි දෙකෙන් 1 අනු 1 කියලා ගන්න පුළුවන්. ඒකෙන් වඩා වාසිය වෙන්නේ කොපමණ ගුණයකින් මෙයාව වැඩි කරලා තිනවද දැන් මේ කුඩා එකක් වැඩි කර ලොකු කරලා නේදලා තින්නේ එතකොට පේනවා අපිට මුල් රූපයේ දෙකාමාරක ගුණයකින් වැඩි කරලා ඇදලා තින්නේ අන්න ඒකයි මෙතන පේන දේ තේරුණාද දෙකාමාරක ගුණයකින් වැඩි කරලා පළවෙනි වගේ දෙගුණය දෙකාමාරක ගුණයෙන් වැඩි කරලා එහෙම නැත්නම් ඉතින් ඕ පුතාලා 2.5 ආනුවෙක කියලා ලිව්වා කියලා වැරද්දක් දාන්නේ නෑ ආ එතන අර ගුණය මෙතනට වඩා මෙතන පොඩ්ඩක් අර අපිට සංවේදීනේ දෙකා මාරක ගුණයකින් වැඩි වෙලා. ඔය දෙකම හරි. හරි? ඔන්නෝ. ආ කියයි. සර් දශමකේ එන්නේ සර් මේ අර බෙදද්දිනේ සර්. ඒ බෙදද්දි තමයි ආවේ. ඔය ඉතින් මෙතන බෙදන්න පුළුවන් මෙතන ඉදී දශම දීලා තිබ්බා. මෙතන 10ට බිඳුවක් දැම්මා මෙතන 5 දැම්මා. නේ? ඕකනේ. ඔතන දෙකක් තිබ්බා. හරි මේ දෙකම හරි. මෙතනදී අපිට මේ මෙතන වෙන්නේ අර දෙක අර කොපමණ ගුණයකින් වැඩි වෙලා තියෙනවද කියලා මෙතනදී අපිට ටග් ගාල පේනවා දෙක මාර්ක ගුණයකින් වැඩි වෙලා කියලා. හරි? ඒකයි ඒ. වැරදි නෑ. රයිට්. විසල් පැහැදිලිද විසල්? සර් 2.5 අනු එක කිව්වත් හරිද? හරි හරි. මේ කිව්වත් හරි. ඒකත් හරි. අපි දැන් තව එක්කෙනෙක්ට දෙමු දෙවෙනි කොටසනේ. ඔව් හෑන්ඩ් ලිස්ට් එකට එනවා මම. අර වෙනදායමනේ තිසේන් කතා කරා කතා නොකරපු එක්කෙනෙක්. තෙදාරදුව තෙදාරා තෙදාලා කො තෙදාරා? ඔව් සර්. හරි. ඔන්න ඔයාට යොමු වෙන්නේ ප්‍රශ්නේ. එම පරිමාණයට ඇඳීමට නියමිත ත්‍රිකෝණාකාර කුඩා සිදුරක මිනුම් මේක දීලා තියෙනවා. ඕගොල්ලන්ගෙන් අහනවා පරිමාණ රූපේ දැක්විය යුතු දිගවල වෙන වෙනම පරිමාණ රූපේ. දැන් අපි මිලිමීටරයක දිගක් පෙන්වන්නේ මිලිමීටර් දෙකාමාරකින්. දෙකාමාරකින්. නේද පුතේ? මිලිමීටරයක සැබෑ දිගක් පෙන්වන්නේ මිලිමීටර් දෙකාමාරකින්. එහෙනම් මිලිමීටර් 12ක සැබෑ දිගක් පෙන්වන්නේ කොච්චරකින්ද? මොකද කරන්නේ? සෙන්ටිමීටර් 30කින්. හරි ඒක ඔයා ගත්ත විදිහ 2.5 12න් වැඩි කරනවා 12 ගුණ කරනවා 2.5 නැත්නම් දෙකාමාරේ නේ දෙකාමාරෙන් ගුණ කරනවා ඔව් ඔව් පොඩ්ඩක් කියන්න පුතේ කෝඩ් එකක් කියන්න බලන්න 8 පන්ති ළමෙක් කිව්ද කියලා ඕනේ තෙලු කියන්න පුතා හෙලෝ අමර මන් ලින්ක් එක දෙන්න හරි මන් දෙන්නම් හරි ඔන්න අපි ආයෙමු. එතකොට කවුද මාත් එක්ක තෙදාරදුව තෙදාරා ඉන්නව නේද? තෙදාරා කියන්න
දොළහයි දෙකයි දශම පහේම දොළහක් නේ. අපිට දේසි මෙහෙම ගන්නත් පුළුවන් නේ. දොළොස් වරක් දෙක 24යි. හරිනේ. දශම පහයි කියන්නේ භාගයක් නේ. භාගයව 12ක් කීයද? භාගයව 12ක් 6යි නේ. මේ දෙන්න එකතු කරා. එතකොට පුතා උත්තරේ මිලිමීටර් මිලිමීටර් 30යි. මිලිමීටර් 30යි. අපිට හැබැයි ඕක තියන්න පුළුවන් නේද මෙහෙම. මිලිමීටර් 30 අපි තියමු සෙන්ටිමීටර් වලින්. සෙන්ටිමීටර් 3යි. නේද? සෙන්ටිමීටර් 3යි. ඊළඟට තේදාර මට කියන්න. ඊළඟට එන්නේ මිලිමීටර් 8. තේදාර කියමු බලන්න කොහොමද ආවේ? 2.5 8ෙන් වැඩි කරනවා. 8 ගුණ කිරීම 2.5. මේ බලන්න 2ව 8ක් 16යි. හරිනේ. 2ව 8ක් 16යි. දශම පහ කියන්නේ භාගයක්නේ. භාගයේව 8ක්. පාම් භාගයේව 8ක් කීයද? භාගෙදි 4යිනේ. එතකොට මෙතන ඉන්නේ 20යි. නේ? එතකොට ඔබේ උත්තරේ සෙන්ටිමීටර් මිලිමීටර් 20යි. හැබැයි පුතා මේක අපිට මිලි සෙන්ටිමීටර් වලින් තියන්න පුළුවන්. ඔබේ උත්තරේ සෙන්ටිමීටර් වලින් තියන්න. එතන වඩා සුදුසු සෙන්ටිමීටර්. මිලිමීටර් සෙන්ටිමීටර් 2යි. ඊළඟට තේදාරා මට කියන්න 16 මිලිමීටර් 16 කොහමද ඒ? 16 වැඩි කිරීම 2.5. 16 ගුණ කිරීම වැඩි වෙනවා කියන්නේ එකතු වෙනවට වැඩි වෙනවා කියන්නේ එකතු වෙනවට ගුණ කිරීම 2.5. එතකොට අන්න 16ව 2ක් අපි දානවා 32. සර් මම ඕකේ උත්තර ගත්තේ 4ෙන් බෙදලානේ. 4ෙන් බෙදන්නේ මොකද සම්බන්ධ? 4ෙන් බෙදලා ගන්න. මෙතනින්. ඒ කොහොමද? මෙතන මේ බෙදලා ගන්න බෑනේ. තව ඒතකොට තව කුඩා වෙනවානේ. බෙදුවොත් කුඩා වෙනවානේ. දැන් මේ කුඩා එකක් විශාල වෙන්න නේ ඕනේ. මෙතන ඔයගොල්ලෝ ඔයා පටලවගෙන තියෙන්නේ. මෙතන මෙහෙම බෑ. මේ මෙතනින් දකින්නේ මේ බලන්න. මුල් රූපයේ වගේ දෙකමාරක ගුණයකින් වැඩි වෙනවා. අපි පොඩි එකක් ලොකු කරලා ගන්නනේ. අවබෝධයට ඉන්න ඕන. මේ මුල් රූපයේ වගේ 2.5 මේ ඔක්කොම ගුණ වෙන්න ඕන. වැඩි පුතා ලොකු වෙනවා කියන්නේ වැඩි වෙනවා වැඩි වෙනවා වැඩි වෙන්න නම් ගුණ වෙන්න. එහෙනම් මෙතන 32යි 8යි එකතු කරා 40යි සෙන්ටිමීටර් මිලිමීටර් 4 සෙන්ටිමීටර් සෙන්ටිමීටර් 4. ඕන්නෝ අඩුපාඩු හදාගන්න ඉක්මනින්. අඩුපාඩු හදාගන්න. මං ගුණ කරපු විදිය දැක්කද නේ? මං දශම මං දශම වලට කැමති නෑ. දශම මග හැරලමයි යන්න හදන්නේ. මග හරින්න බැරි තැන මග හරින්න බෑ ඉතින්. ඒක යන්න වෙනවා. ඒකත් මේ බලන්න 16ව 2යි 32යි දශම පහ කියන්නේ භාගයයි. දකින්න භාගයව 16 8යි. 32 8යි ඒක පුරාද කියන්නේ. ඔන්නෝමයි. හරිනේ? තව ගැටලු තැන් තියෙනවා නම් අහන්න වෙනා සම්බන්ධ. අපි එහෙනම් ඊළඟ අවසාන අධීරයට එන්න හදයි. පාඩමේ අන්තිම අධීරය. නෑ අන්තිම අධීරය නෙවෙයිනේ. තව එකක් තියෙන පරිමාණ පාඩින්නක් තියෙනවා. ලියන්න මාතෘකාව පරිමාණ රූපයක් ඇසුරින් සැබෑ දිග ලබා ගැනීම කියලා. දැන් අපි පරිමාණ දිගනේ ගත්තේ. ලියන්න මාතෘකාව පරිමාණ රූපයක් ඇසුරෙන් සැබෑ දිග ලබා ගැනීම. මම බැලුවේ මේ උදාහරණ ගන්න මෙතන සාකච්ඡා කරගෙන යන්න. මේක සාකච්ඡා කරගෙන යන්න. හරි. එතකොට මේ මාතෘකාව ලියන්න පරිමාණ රූපයක් ඇසුරෙන් පරිමාණ රූපයක් ඇසුරෙන් සැබෑ දිග ලබා ගැනීම. සැබෑ දිග ලබා ගැනීම ඔන්න ඔකයි අපේ මාතෘකාව. පරිමාණ රූපයක් ඇසුරෙන් සැබෑ දිග ලබා ගැනීම.
මම මේ දැන් දාන ගාන ඔගොල්ලෝ ලියා ගන්න ඕනේ නැහැ හරි අපි දැන් සාකච්ඡා කරන්න මුලින්ම මේ නිදසුන් ගාන සාකච්ඡා කරලා ඊට පස්සේ අභ්‍යාසයෙන් ගැටලුවක් විතරක් අපි සාකච්ඡා කරමු ඔයගලන්ට මම හදන්න අවස්ථාව දීලා ඒක සාකච්ඡා කරනවා හරි ඊට පස්සේ ඊටු ගැටු ටික ඔයගොල්ලෝ හදන්න ඕන ගෙදරදී ඊළඟට අපිට තියෙන්නේ පරිමාණ රූප ඇඳීම කියන කොටස විතරයි ඒකනොත් අපි ගානත් එකක් සාකච්ඡා කරලා පාඩම එතකොට අවසන් කරන්න පුළුවන් පුතාලට එතකොට හෝම්වර්ක් එනවා ඒකෙන් අභ්‍යාස ටික පේපර් එක අපි බලමු හවස් වරුවක කරන්න මම වෙලාව දාන්න බොහෝ දිනට සම්බන්ධ වෙන්න පුළුවන් නම් ඒ වෙලාව අපි කරමු විශාක විද්‍යාලයේ පේපර් එක තමයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ කරපු නැති අය ඒක හදන්න පටන් ගන්න මම ඒකට වෙලාව එතකොට ලැබෙනවනේ ඔයගොල්ලන්ටනේ රයිට් එහෙනම් අපි යමු පුතේ මොන බලමු ගැටලුවක් මම මාතෘකාව මකන්නම් ඉඩ ගන්න ඕනේ හින්දා මේක එනවා පුතා මෙහෙම මේ ත්‍රිකෝණ කොටසක් තියෙනවා ඊටසේ මේක ඍජු බෝනාශාකාර කොටසක් තියෙනවා මෙතන සෙන්ටිමීටර් 3යි. මෙතන සෙන්ටිමීටර් 4යි. මෙතන සෙන්ටිමීටර් 5යි. මෙයත් 5යි. මෙයා 4.5යි. මෙයා A. මෙයා B. මෙයා C. මෙයා D. රයිට්. මොකද්ද මේ? පහත දැක්වෙන්නේ A B C D මල් පාත්තියක පරිමාණ රූපයේ කි. ඒ ඇඳ ඇත්තේ එකණු 500 පරිමාණයට එකණු 500 පරිමාණය මේ පරිමාණ රූපය තමයි දීලා තියෙන්නේ පරිමාණ රූපය තමයි අපිට මේ දීලා තියෙන්නේ අපෙන් අහනවා පුතේ මල් පාත්තියේ පැති හතරේ සැබෑ දිග මේ පැති හතරේ දැන් ඕගොල්ලෝ බලන හොඳට කියවන මල් පාත්තියේ පැති හතරේ සැබෑ දිග පැති 1යි 2යි 3යි 4යි මේක පැත්තක් වෙන්නේ නැහැ ඒක ඇතුලෙන් එන්නේ නේ පැති 4. රයිට්. හෑන්ඩ් ලිස්ට් එකක් දෙන්න බලන්න. අපි බලමු මේකට මම සම්බන්ධ කරගන්නේ යසස් නම් අත උස්සගෙනම ඉන්නේ. වෙන කෙනෙක්. අපි යසස් තව අයට අවස්ථාවක් දෙමු නේද? දැන් ඉක්මනට අත උස්සන්න. අනිතත් උනන්දු වෙයි. දන්නවනේ එතන තියෙන ෆන්ක්ෂන් එක ඔබේ බලන්න ඇප් එකේ යට තියෙනවා හෑන්ඩ් ලිස් කියලා. එතකොට ඔබට තියෙන එතන ක්ලික් කරන්නයි තියෙන්නේ. ඔබට එතකොට මම අවස්ථාව දෙනවා. මම අහන්න මොනවද ප්‍රශ්න කියලා ඊටසේ ඔයගලන්ට පෙනෙයි. ඒ වලට ඔයගලට උත්තර දෙන්න පුළුවන්. අපි අලුත් එක්කෙනෙක්ව ගමු බලන්න. රුෂෙත්. රුෂෙත් ඉන්නව නේද? රුෂෙත් කතා කරන්. රුෂෙත් නේද? රුෂෙත් TH folder එක තියෙන්නේ. කො අතීශවර කතා කරන්නේ නැහනේ. කතා කරනවා මට ඇහෙන්නේ නැද්ද? රුෂේ? තව අතීශයන් කට්ටිය? ඉක්ම කරා. කවුද? අයසස්. විසල්. විසල් උත්තර දුන්නා නේද එක සැරයක්? තෙදාරා. තෙදාරාත් උත්තර දුන්නා එක සැරයක්. තිසේ. ඔය අලුත් නමක් එන්නේ නැහැ නේ මෙතනට. අලුත් නමක් එන්න ඕන. දැන් එනවා මම මෙතනින් ගන්න. සමන්මී සමන්මී කතා කරන්න. රුෂිත් කතා කරන්නේ රුෂිත් රුෂිත් කතා කරන්නේ රුෂිත්ගේ මයික් එක ඇහෙන්නේ නැහැ නේ පුතේ ඔය ආයි ආයි ඩිව් වෙලා ඇඩ් වෙන්න බලන්න ඔයගේ මයික් එක ඇහෙන්නේ නැහැ මයික් එක සද්දය ඇහෙන්නේ නැහැ කොහොමද සවන් මි කතා කරන්නේ ඔව් සර් අයිය අතීසු වෙන්නේ නැත්තේ ලැජ්ජාවටද? නෑ සර් මේ කොතන ඉන්නද කියලා දන්නේ නෑ. කොතන යට නැද්ද? තියනව නේද? හෑන්ඩිස් කියලා නැද්ද ඒක?
එතන කොහෙවත් නෑ උඩ උඩ තියෙන්නේ සර් උඩ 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 තියෙන්නේ අනේ කියන පුතේ කොතන තියෙන්නේ सेंटीमीटर मीटर की मीटर මෙතනින් එන අදහස මොකද්ද කුඩා එකක් විශාල කරලා ඇඳලාද විශාල එකක් කුඩා කරලා ඇඳලාද විශාල එකක් කුඩා කරලා ඇඳලා කී ගුණයකින් කුඩා කරලා ඇඳලාද 500ක ගුණයකින් කුඩා කරලා ඇඳලා අපෙන් අහන්නේ දැන් මේකේ මල්පාති පැති හතරනේ අපි AB ව ගමු මුලින්ම AB सेंटीमीटर तुनाई ये नंग यहाँ के सब ऐसे दूर हो जाने मुकद्दे कराने हो पांची ये पाह तूने इन गुना करना पांची ये अग्गे ने क्यों भी पांच पाह ओ तूने तूने पाहिंग गुना करना ऐ पुते මෙතන 500ක ගුණයකින් වැඩි වෙලා තමයි 500ක ගුණයක් කියන්නේ මෙතන මීටර් 5යි 1 සෙන්ටිමීටර මීටර් 5යි ඒ කියන්නේ 5 15යි මීටර් 15යිනේ AB BC කියන්නේ දැන් ඔයා සෙන්ටිමීටර 4යි කොහොමද කරන්න ඕනේ 4 5න් ගුණ කරනවා 4 5න් ගුණ කරනවා 4 5 කීයද 20යි මීටර් 20යි නේ ඊළඟට එන්නේ DC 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 සෙන්ටිමීටර් 5යි ආ මට කියන්න කියොත් 5න් ගුණ කරලා 5 5න් ගුණ කරලා එතකොට එන්නේ 20 5යි ඊළඟට AD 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 කියන්න 4.5 दशम पहाय मीटर දැක්කනේ අනේ එහෙමයි කොහොම හොඳයි හරි තව එකක් තියෙනවා ඒකත් උත්තරේ දීගෙන මයන් කතර ලේසි AC මගින් දැක්වෙන මල්පාත්‍ය හරහා කපා ඇති කාණුවක් නම් එහි සැබෑ දිග ආ මේ කාණුවේ සැබෑ දිග අහනවා AC AC කියන්නේ සෙන්ටිමීටර් 5යි ආ කියන්නේ කොහොමද කරන්නේ එහෙනම් කියන්න පුතා 5 5න් ගුණ කරනවා 5න් ගුණ කරනවා එතකොට मीटर विसी मीटर विसी पहले नहीं नहीं मेतरा मेहमा हदागतर ने पास से मेक तमाई यातुर है मेक तीन यातुर है मेकिंग इतुर वे वो गोड़े नगाने पुलवा अबे करने को तो तेरे नो ना आगे वैडी वेनो वाद आडू वेनो वाद किए ने का पुताला ने तेरे नो दम मामा उबट अवस्था देने वा हमों में बोर्ड के दान ना में पुते गान हमों में दें करन මාතෘකාව යටතේ 28.2 අභ්‍යාසයේ 73 වෙනි ගාන 3 වෙනි ගාන ඔන්න මම දැන් ෂෙයා කරන්නම් 3 වෙනි ගාන හදන්න ඕන රූප සටහන ඇඳලා මෙන්න මේ ගාන මේ තියෙන 3 වෙනි ගාන රූපයේ දැක්වෙන එලිමහන් ක්‍රීඩා පිටික පරිමාණ රූපයේ දීලා තිනවා මෙන්න මේ 3 වෙනි ගාන පුතේ දැන් ඕගොල්ලෝ රූපය ඇඳලා පටන් ගන්න ඊට පස්සේ ඔබට අවස්ථාව දෙන උත්තර දෙන්න 3 වෙනි ගාන රූපය ඇඳලා කරන්න
සර් හරි. WhatsApp කරන්න යසස්. රූපේ ඇඳේ නැද්ද යසස්? රූපේ ඇඳින්න ඕන පුතා. ඒ පැත්තකින් රූපේ. රූපේ ඇඳ කොහොම වගේ පොතේ වල. පල්ලේ හැදින්නේ. පල්ලේ හැදින්නේද? ආ, ඒක පේන්නේ නැහැ මට. ආස ඒකත් එක්ක කියවන්න. වෙලාව ඇති නේද උගලට දැන්? අනේ හරිද? හරි සර්. කීප දිනක් වෙලා තියෙනවා උත්තර. විසල් වෙලා තියෙනවා, සංවිධි වෙලා තියෙනවා, යසස් වෙලා තියෙනවා. තිහංස දැන් එව්වා. තිහංස හරිනේ පුතේ, අපි සාකච්ඡා කරමුනේ. දිනිලුත් ඒවල තියෙනවා. ඉවංක දැන් එව්වා. ඉවංක සඳරුවන්. ඉවංක. ඉවංක කතා කරන ඉවංක. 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 සර්. පුතේ අදනේ අදද සම්බන්ධ වුණේ ඉවංක? මෙතන ඉවංක පරිමාණය එතකොට දෙසීයෙන් ගත්තේ මෙතන එක සෙන්ටිමීටර මීටර් දෙසීය එතකොට මෙතන මීටර් හාරසීය තියන්න සෙන්ටිමීටර් වලින් පුතා මීටර් හාරසි සෙන්ටිමීටර් හාරසීය මීටර් වලින් තියන්න පුළුවන් තරම් මේක මීටර් වලින් හරවලා තියන්න
සැබෑ දුර වශයෙන් සෙන්ටිමීටර් වලින් කියන්න එපා, 100ට වඩා වැඩි නම්. අපි යමු ගානට. අපි ගැටලුවට එමු. මෙහෙමයි, ගැටලුව තියෙන්නේ රූපයේ දැක්වෙන්නේ එලිමහන් ක්‍රීඩා පිටියක පරිමාණ රූපයකි. මෙම දීලා තියෙනවා එලිමහන් ක්‍රීඩා පිටියක පරිමාණ රූපයක්. හරි, මේ දුරවල් දෙක සමානයි, මෙතන දුරවල් දෙක සමානයි. මෙතන තියෙනවා කඩ රේඛාවක් කොහොම ඇඳලා, මෙතන ඇඳලා තියෙනවා. මෙතන සෙන්ටිමීටර් දෙකයි, මෙතන සෙන්ටිමීටර් තුනයි. රූපේ දැක්වෙන්නේ එලිමහන් ක්‍රීඩා පිටියක පරිමාණ රූපයක, එය ඇඳ ඇත්තේ 1:20,000 පරිමාණයට. මේ 20,000 පරිමාණයට තමයි ඇඳලා තියෙන්නේ. PQ මගින් දැක්වෙන පැත්තේ සැබෑ දිග ගණනය කරන්න. PQ මගින්, හරි, මොනව කරන්නත් අපි මේක ලියාගමුකෝ. මෙතනින් අදහස් වෙන්නේ සෙන්ටිමීටරයකින්. කවුද මේකට උදව් කරන්නේ? අත උස්සන්න, දැන් ටක් ගාලා අත උස්සන්න. සුපුරුදු නම් ටිකක් තමයි පේන්නේ. අලුත් එක්කෙනෙක්, දිනිල් කතා කරන්න. දිනිල් කියන සර්. හරි, දැන් මට කියන්න දිනිල්, මෙතන 1 සෙන්ටිමීටරයකින් පෙන්නන්නේ සෙන්ටිමීටර් 20,000ක්නේ. 20,000ක් කියන්නේ මීටර් කීයක්ද? 200යි සර්. මෙතන 100 බෙදුවානේ, මීටර් 200යි. ඒ කියන්නේ මුල් රූපය කී ගුණයකින් කුඩා කරලා දැඳලා තියෙන්නේ? 20,000 ගුණයකින් කුඩා කරලානේ. 20,000 ගුණයකින් කුඩා කරලා ඇඳලා තියෙන. දැන් අහනවා දිනිල්, PQ මගින් දැක්වෙන පැදැක්වෙන්නේ පැත්තේ සැබෑ දිග. PQ කො මෙතන PQ කියන්නේ මෙයා. PQ ඒ කියන්නේ PQ වලින් පෙන්නන්නේ සෙන්ටිමීටර් දෙකයි. දැන් මෙයාගේ සැබෑ දුර හොයන්න මොකද කරන්න ඕනේ? 200න් වැඩි කරන්න ඕනේ සර්. 200න් ගුණ කරන්න ඕන. 200ව දෙකක් 400යි. ඒ එන්නේ ඒකකය. ඒ ඒකකය සෙන්ටිමීටර්ද මීටර්ද? මීටර් සර්. මීටර්. අතන අරයා මේ සෙන්ටිමීටර් කියලා දාලා තිබුණු හින්දා තමයි මං කිව්වේ. එතන මීටර් වෙන්න ඕන. හරි, මීටර් 400යි. අන්න එහෙමයි. ඊළඟට අපි අනෙක් කොටසත් කතා කරමු. සැබෑ බිමේ PQ පැත්තක දිග. PQ කියන්නේ මෙතන. සැබෑ බිමේ PQ පැත්තට වඩා QR. මෙහෙමනේ තියෙන්නේ. PQ පැත්තට වඩා QR පැත්ත කොපමණ දිගින් වැඩිද? සැබෑ දිගේ PQ පැත්තට වඩා PQ QR පැත්ත කොපමණ දිගින් වැඩිද? ඔයා මොකද කරේ කියනකෝ බලන්න. කොහොමද හෙව්වේ? කරු විදිය. PQ වල එනාගේයි QR වල එනාගේයි අඩු කරා. පරිමාණ රූපේද නැත්නම් සැබෑ දුරවල් දෙකේම හෙව්වද? සැබෑ දුරවල් දෙකේම හෙව්වා. සැබෑ දුරවල් දෙකේම හොයලා වෙනස හෙව්වා. එහෙමයි. ඔව්. ඔව් සර්. ඊට වැඩිය ලේසි නැද්ද? ඊට වැඩිය ලේසි නැද්ද? පරිමාණ රූපේ වෙනස අපි ගන්නවා. පරිමාණ දුරේ වෙනස. මෙතන 3යි. මෙතන 2යි. එතන වෙනස කීයද? 1යි සර්. 1යි. ඒ කියන්නේ සෙන්ටිමීටරයක වෙනසක් තමයි තියෙන්නේ පරිමාණ රූපේ. එහෙනම් සැබෑ වෙනස බලන්න මොකද කරන්න ඕනේ? 1 ගුණ කරනවා කීයෙන්ද? 200. එතකොට මීටර් 200 එනවා නේද? එතකොට අපිට PQ QR හොයන්න ඕනද? QR හොයන්න ඕනද? නෑ සර්. නෑ නෑ. හොයලා ගියත් වැරදි නෑ. දැන් අපිට පුළුවන් කළුතරට යන්න. දැන් මම මේ ඉන්න තැන ඉඳන් පාන්දුරට ගිහිල්ලා කළුතරට යන්නත් පුළුවන්. පාන්දුරට නොගිහින් කළුතරට යන්නත් පුළුවන්. ඒ වගේ වැඩක් තමයි. එතකොට මේකේ දැන් වෙනසනේ අහන්නේ. 3න් 2ක් අඩු කරා, පරිමාණ දුරේ වෙනස 1යි, 200න් ගුණ කරා මීටර් 200යි. අන්න එහෙමයි. කොහොම නමුත් ඔයගොල්ලෝ මේ උත්තර අරන් තියෙනවා නම් ඔයගොල්ලෝ හරි නේ.
බොහොම හොඳයි දිලි. රයිට්. එහෙමනම් ඒ අභ්‍යාසය 28 දෙක අභ්‍යාසී ඉතුරු ගණන් ටික පුතාලට බාර කරනවා. ගෙදරදී අනිවාර්යෙන් හදන්න වැඩි කාලයක් ගන්න එපා. ලබන සතිය වෙනකන් ඉන්න එපා. ඒක හදලා ඕගොල්ලෝ WhatsApp group එකට ඒකේ උත්තර දාන්න ඕන. රූප සටහන් අඳින්න පුළුවන් හැම අවස්ථාවෙදිම රූප සටහන් අඳින්න. රූප සටහන් අඳින්න ඕන. හරි. රයිට්. අපි එනවා දැන් පාඩමේ අවසාන අදියර ලියන්න මාතෘකාව පරිමාණ රූප ඇඳීම කියලා. හැබැයි පුතේ මට කියන්න බැරි වුණා සුදු කඩදාසියක් දැනට එක කඩදාසියක් ඉක්මනට හොයාගන්න. හාෆ් ෂීට් කොලයක් ඉක්මනට හොයාගන්න. ගෙදර ඇති හාෆ් ෂීට් කොලයක්. එක කොලයක් දැනට හොයාගන්නකෝ. නේ? ඊට අමතරව කවකටු පෙට්ටිය අරන් එන්න. කවකට සරලධාරයේ විහිද චතුරස්‍ර තියෙනවා නම් තියෙන්න ඕන ඉතින් නේද? ඒ ටික ටග්ගල සූදානම් කරගන්න. අපි එක පරිමාණ රූපයක් අඳින විදිය මම එකක් කියලා දීලා එකක් ඕගොල්ලෝ ලව් අන්දවනවා. ඉක්මනට ඒ ටික සූදානම් කර. ඔව්. කියන්න මුදේ. විහිද චතුරස්‍රයේ කවකටු පෙට්ටිය තියෙනා නේද? ඔව් විහිද චතුරස්‍ර දෙකක් තියෙනවා. දෙකක් තියෙනවා. ඍජු කෝණීය වගේ අංශක 61 සහ අංශක 45 අවස්ථා. කෝණ 60 30 90. අනිත් එක 45 45 90. අපිට මේ ඍජු කෝණී මුල්ලක් අඳිනකොට විහිද චතුරස්‍රය භාවිත කරන්න පුළුවන්. සසුදු ගොලයයි විහිද චතුරස්‍රයයි සරලධාරයයි පැන්සලයි මකනෙයයි කවකටුවයි ඒ ටික සූදානම් කරගන්න ඉක්මනට ළඟට ගන්න. මාතෘකාව පරිමාණ රූප ඇඳීම කියලා. පරිමාණ රූප ඇඳීම. පරිමාණ රූප ඇඳීම. නෑ නෑ ගෙනියන්න පුළුවන්. නෑ මම මගේකින් අය අන්න. මගේ ෆෝන් එක ගෙනලා දෙන්න. එතකොට අර දෙයි. පුළුවන් පුළුවන්. මම දැන් පුතාලා සූදානම් කරගෙන ඇති. අපි යමු පුතේ එක ගැටලුවක් අපි සාකච්ඡා කරමු. මම ඔබට උදව් කරයි. Wi-Fi දිනා. ඊළඟට පුතාලට එක අවස්ථාවක් දෙන්න. ලියන්න මෙහෙම. අපි ගන්න අපි ගමු. ලියන්න. ABC ත්‍රිකෝණාකාර මල්පාත්තියක ABC කැපිටල් A ABC ත්‍රිකෝණාකාර මල්පාත්තියක දල සටහනක් මෙහි දැක්වේ. ABC ත්‍රිකෝණාකාර මල්පාත්තියක දල සටහනක් මෙහි දැක්වේ. දල සටහනක් මෙහි දැක්වේ. ඔය කොලේ තේම ඇති ඇති ඇතියම වැඩි කරන්න එපා මම අස් කරන්න. එහි පරිමාණ රූපයේ ඇඳීම සඳහා එහි පරිමාණ රූපයේ ඇඳීම සඳහා එහි පරිමාණ රූපයේ ඇඳීම සඳහා එකානු දෙසීය පරිමාණය භාවිතා කරමින් එකානු දෙසීය පරිමාණය භාවිතා කරමින් මුලින්ම කියන්න පුළුවන් ඔන්න හොඳට අහගන්න. ABC ත්‍රිකෝණාකාර මල්පාත්තියක ABC ත්‍රිකෝණාකාර මල්පාත්තියක ABC ත්‍රිකෝණාකාර මල්පාත්තියක දල සටහනක් මෙහි දැක්වේ. දල සටහනක් මෙහි දැක්වේ. එහි පරිමාණ රූපයේ ඇඳීම සඳහා එහි පරිමාණ රූපයේ ඇඳීම සඳහා
පරිමාණ රූපය ඇඳීම සඳහා 1200 පරිමාණය භාවිතා කර 1200 පරිමාණය භාවිතා කර 1200 පරිමාණය භාවිතා කර එහි පරිමාණ රූපේ නිවැරදිව අඳින්න. එහි පරිමාණ රූපය නිවැරදිව අඳින්න. එහි පරිමාණ රූපය නිවැරදිව අඳින්න. පරිමාණ රූපය නිවැරදිව අඳින්න. හරි. ඔන්න හොඳට බලා ගන්න. ඔයාලට පුළුවන් මම දන්නවා මෙතන බොහෝ දරුවන්ට මේ වැඩේ පුළුවන්. නමුත් පුතේ අපි මේකේ පිළිවෙලක් අපි හදාගන්න බෑ යම් ක්‍රමවේදයක් සිස්ටම් එකක්. ඒ සිස්ටම් එකට අනුව පුතාලා කරනකොට ඔයාලට වරදින්නේ නෑ. නේද? යම් ක්‍රම ශිල්පයක් තියෙන්න එපා. නිකන් හිතුමතේ කරන්න නැතුව යම් ඔන්න බලන්න. පළවෙනිම කරන්නේ පුතේ මෙන්න මේ පරිමාණය අපි හරියට කියව ගන්න ඕන. මොකද්ද මේ? අපිට කියන්නේ ඇත්තටම මේ රූපය 200 ගුණයකින් කුඩා කරලා අඳින්න කියන්නේ. නේද? 200 ගුණයකින් කුඩා කරලා අඳින්න කියන්නේ. එතකොට පුතේ 1 සෙන්ටිමීටරයකින් සෙන්ටිමීටර 200ක් තමයි කියන්නේ. සෙන්ටිමීටර 200ක් කියන්නේ පුතා මීටර 2ක්. අන්න අපිට දැන් තේරෙනවා මීටර 2ක සැබෑ දිගක් අපි පෙන්වන්නේ පුතේ 1 සෙන්ටිමීටරයකින් මීටර 2ක සැබෑ දිගක් මීටර 2ක සැබෑ දිගක් අර මීටර් රූල වගේ දෙගුණයක් මීටර් රූල වගේ දෙගුණයක් අපි කඩදාසියෙ පෙන්නන්නේ 1 සෙන්ටිමීටරයකින් එහෙමනම් මීටර් 8ක් පෙන්නන්නේ කොච්චරකින්ද අපි බලනවා 2 2 වගේ කී ගුණයක්ද 8 බෙදෙනවා 2කින් නේ 4 සෙන්ටිමීටර 4යි. අන්න හරි. එතකොට අපි බලනවා මීටර් 9ක් පෙන්වන්නේ කොච්චරකින්ද? 9 බෙදනවා 2කින්. හිතින් බෙදන්න පුළුවන්. සෙන්ටිමීටර 4.5යි. අන්න ඒකත් අපි හදාගන්න. 10ක් පෙන්වන්නේ කොච්චරකින්ද? සෙන්ටිමීටර 5යි. දැන් අපි හොඳම දේ තමයි දැන් මේ දල සටහන පුතාලා පිටපත් කරගන්න ඕන අනිවාර්යෙන් දල සටහන ඔබේ උත්තර පත්‍රයේ තියෙන්න ඕන දල සටහන. දැන් අපි පැන්සලේ මේගොල්ලෝ ළඟින් අපි අද ඒ අදාළ පරිමාණ දුරවල් දාමු. මෙයා සෙන්ටිමීටර 4යි. පැන්සලෙන් අපි ඕම දාන්න. 4.5යි. ඊළඟට පුතේ 5යි. මේ ඔක්කොම කරන්නේ ඕගොල්ලෝ අදාළ සටහන් පොතේ. කියන්නේ දැන් මේක සුදු කඩදාසියට යන්න ඕනේ. පරිමාණ රූපේ විතරයි පුතේ සුදු කඩදාසියට යන්නේ මේක අපි ඔහොම ගත්තා. හරිනේ. රයිට්. දැන් ඔන්න අපි අඳිනවා. මම මෙහෙම කරන්න. දැන් ඔන්න පුතාලා අර සුදු කඩදාසිය අරගෙන ඊට පස්සේ අපි මුලින්ම එක පාදයක් අඳින්න. සෙන්ටිමීටර 4 අපි මෙහෙම රේඛා ඛණ්ඩයක් ඔහොම අඳිනවා. කව කට අරගෙන කව කටුවට බිඳුවේ ඉඳන් අමතක කරන්න එපා බිඳුවේ ඉඳන් හරියටම සෙන්ටිමීටර 4ක් ගන්න. පැන්සල හොඳට ටූල් කරලා තියෙන්න ඕන. හරි මෙහෙම කාත් එකත් හතර අරන් කව කට්ටු භාවිතා කරලා අපි මෙතන එක තැන මාක් කරා හෝ මේ මාක් කරලා උතනින් හතර මාක් කරා කොහොම ඡාපයක් අඳින්නත් පුළුවන් එහෙම නැත්නම් අඩි රූලෙන් ගන්නත් පුළුවන් හරි අඩි රූලෙන් ගත්තත් වැරදි නෑ ආ එතකොට මෙන්න මෙතන එතකොට මෙතන එන්නේ BC කියලා මම ගත්තා හතරයි ඊළඟට අපි මොකද කරන්නේ ඊළඟට ගන්න ඕන ඒව හොයා ගන්න ඕන A ඉන්නේ B'ට 5ක් දුරින් C'ට 4.5ක් දුරින්. C'ට බර වෙන්න මේ පැත්තට එන්නේ. අපි ගන්නවා ආයි 5ක් කවකටු බිඳුවේ ඉඳන්. 5ක් අරන් D වල තියලා පුතා අපි ඡාපයක් අඳිනවෝ. ඕන්න. තරමක ප්‍රමාණය. තාමේ උනාට A කොතනද කියලා කියන්න බෑ නිශ්චිත. A ඔය මේ යම් තැනක A ඉන්නවා. නමුත් එතන හොයන්න නම් C වල ඉඳන් දුරක් ගන්න ඕන. සීවල ඉඳන් අපි 4.5ක් ගත්තා. සීවල කව කටුතුට තියලා අන්න අපි ඡේදනය කරා. අන්න පුතා මේ ඡේදන ලක්ෂ්‍යය තමයි A වෙන්නේ.
AC අපි ඔහොම යා කරනවා. AB අපි යා කරනවා ඔහොම අඩි රූල තියලා. හරියටම යා කරන්න ඕන පුතේ. පොඩි වෙනසක්වත් තියන්න බෑ. මේක පහු කරන්න අඳින්න ඕනේ නැහැ මෙතනදී. මෙතන එතකොට සෙන්ටිමීටර් 5යි මෙතන 4.5යි. මේ නිර්මාණ රේඛා මකන්න යන්න ඕනේ නැහැ. දිගට මැන්දොත් ලොකුවට ඇන්දොත් මකලා දාන්න පොඩ්ඩක්. මෙතන ඡේදන ලක්ෂ්‍ය තියෙන්න ඕන. අපි අන්න ඒව බලනවා. මේ ගත්ත විදිය ඒව කොහොමද ගත්තේ? සමහර වෙලාවට ළමයි හිතුමතේ ඔය 4.5 තල එහෙම බෑ. මොකද මේක පොඩ්ඩක් හරි වෙනස් වුණොත් සැපැදුරුවල් වෙනස් වෙනවානේ. ඒ හින්දා මේ විදිහට එන්න ඕන. මේ විදිහට. මේක තමයි පරිමාණ රූපය. හැබැයි පුංචි අඩුපාඩුවක් තියෙනවා. අපි ලිව්වා පරිමාණ රූපය. මොකද්ද අඩුපාඩුව? අනිවාර්යම පරිමාණ රූපය යටින් පරිමාණය සඳහන් කරන්නම ඕන. ඒකානු 200. ඕක තමයි පුතා ඔගොලු සුදු කඩදාසියේ ඇඳලා මේ විදියට පැන්සලින් කොටු කරලා හරියට කොටු කරලා ඒ කොටස කපලා සටහන් පොතේ ওই ગાන හදපු. දැන් මේක සටහන් පොතේනේ ඔගොලු හැදුවේ. අන්න එතන అలවන්න ඕන. ඕක වැඩි තමයි වෙන්නේ. සර් මේ සටහන් පොතට එන්න ඕන මේක තමයි කපල වෙන් කරලා అలවන්නේ. කියන්න පුතා. සර් මැපලක් තියනවා නේද ওই පරිමාණ? අනිවාර්යෙන්. මේක මේ සිතියම් මතින් සාමාන්‍යයෙන් අපි සිතියම් ගත්තොත් 1050 පරිමාණයට ඇඳලා තියෙනවා. 1050. 50000ක් කියන්නේ පුතේ මීටර් 500ක්. සෙන්ටිමීටර් එකයි කියන්නේ කිලෝමීටර් භාගයක්. සමහර ඒවා ඊට වැඩි ලෝක සිතියම් වගේ හැම 1200 මිලියන් 200000ට ඇඳලා තියෙනවා. දැන් ඕගලන්ට අධ්‍යයනය කරන්න පුළුවන්. සමහර පාරවල් දිගේ සැබෑ දුර කොච්චරද කියලා ඕගලන්ට අර මේ සිතියම දිගේ නූලක් ඇදලා බලලා ගන්නත් පුළුවන්. හරි. right මේක සටහන් කරගන්න දැන් මේකත් ඇඳලා అలවන්න ඉඳ තියා ගන්නකො ගෙදරදී මේ ටික සටහන් කරගන්න සර් උඩ තියෙන මේ අනිත් ත්‍රිකෝණෙත් අඳිනව නේද ඔහොම මේ ඔක්කොම දල සටහන එන්න ඕන ඒ දල සටහනේ අපි මේව ටික සටහන් කරන ඕනේ මේව හොයාගත්තාම පැන්සලෙන් ඒක එන්න ඕන අර මම අර පරිමාණ රූප අඳිනකොටම ක්‍රියාවලිය කිව්වේ සැබෑමිනුම් ලබා ගැනීම. දැන් මෙතන සැබෑමිනුම් ඔගලන්ට ලබා ගන්න අවස්ථාවක් නැහැ. ඊට පස්සේ සැබෑමිනුම් දල සටහනක දැක්වීම. සුදුසු පරිමාණයක් හඳුනා ගැනීම. දැන් පරිමාණයක් හඳුනා ගන්න ඕනේ නැහැ දීලා තියෙන්නේ. ඊට පස්සේ සැබෑමිනුම් පරිමාණ මිනුම් බවට පත් කිරීමනේ පත් කරා. ඊට පස්සේ පරිමාණ රූපේ කොට නැගීම. හරි සර් හරි සර් හරි පුතේ හවුද මට එතකොට එහෙමනම් මං හිතන්නේ දැන් ඕගොල්ලෝන්ට මං අවස්ථාව දීලා ඕගොල්ලෝ අඳින්න කාලය අරගෙන ඒක මට දැන් බලන්න ක්‍රමයක් තියෙනේ ඕගොල්ලෝ රූප රාමුව වෙන එක විතරයිනේ එතකොට ඉතින් මට ඒක මැනලා ගන්න අමාරුයි නේද මැනලා ගන්න අමාරුයි. දැන් පුතාලට වැඩි තේරුණානේ. අනිවාර්යයෙන්ම දල සටහන එන්නම ඕන. ඊට පස්සේ පරිමාණයේ ඊට පස්සේ මේ විදිහට සකස් කරගත්තා. පරිමාණ දුරවල් ටික හොයාගත්තා. මෙතන අපි පරිමාණ දුරවල් කියලා ලියමු නේද? පරිමාණ දුර ඊට පස්සේ පරිමාණ රූපේ ගොඩනැගුවා. හොඳටම පැහැදිලි ඉන්නේ ගැටලුවක් නැහැ නේද ඔයගොල්ලන්ට? එහෙමනම් දැන් අද දවසේ අපි සාකච්ඡා කරපු පාඩම දීර්ඝ මාතෘකාවක් මට උමනාව තිබුණේ ඕගොල්ලන්ට ඒක සම්පූර්ණ කරන්න. ඉතින් මං හිතනවා සාර්ථක ඇති කියලා. ඕගොල්ලන්ගේ අතේ දැන් වැඩි තියෙන්නේ ගුරුවරු විදිහට මම අවශ්‍ය කාරණා ඔබට යොමු කරා. ඔබට අවශ්‍ය ඒ ඉගෙනුම් අවශ්‍යතාවයේ ඇති කරා කියලා මං හිතනවා. මෙතනදී මම බලාපොරොත්තු වෙන්නේ දුවල පුතාලා උතන අභ්‍යාසයේ ගණන් ටික හදන එක විතරක්ම නෙමෙයි. එතනින් එහාට සීමාවන්
එතනින් එහාට ඔබ යන්න ඕන ඔය සිටියම් අධ්‍යයනය ගෙදර තියෙන ඔය ගෙබි මේ බිම් සැලැස්ම අධ්‍යයනය ඒ පිළිබඳව සොයා බැලීමක් ඔබ විසින් කළ යුතුයි. ඉතින් පළමු පියවර විදිහට අභ්‍යාස ටික හදලා අභ්‍යාස හදලා ඒක WhatsApp කරන්න පුළුවන් පුළුවන් විදිහට අඩුපාඩු හොයලා බලන්න. එහෙමනම් පුතේ අද අපි මෙතනින් අවසන් කරමු. මම හිතන්නේ පාඩමේ බොහෝ දේවල් පාඩම සම්බන්ධ කරුණු කාරණා සියල්ලම ඔබට කියලා දුන්නා. ඉතුරු ටික ඔයාලා ඒ අභ්‍යාස කරලා ගැටලු තැන් මතුනොත් ඒවා අහලා විසඳ ගන්න පුළුවන් මගෙන්. හරි. පේපර් එක තමයි ඊළඟට තියෙන්නේ. පේපර් එක හදපු නැති අයට මම දැන් අවස්ථාව දෙනවා. විශාක විද්‍යාලයේ පේපර් එක මම WhatsApp කරා. පුතාලා කී යසසුත් දාලා තිබුණා, තව දුවෙකුත් දාලා තිබුණා. ඒ පේපර් එක අනිවාර්යයෙන්ම පුතේ හදන්න. ඒක අපි සාකච්ඡා කරන්න ඕන. බොහෝ දුරට දැන් අද දවස අපි වැඩි වෙලාවක් ගත්තෙ හින්දා හෙට දවසේ හරි වෙලාවක් අපි වෙන් කරගමු. මම ඒක ඕගොල්ලන් දැනුවත් කරන්නම්. හදලා තියාගන්න අනිවාර්යෙන්. හරි. කොයි මොහොතක සාකච්ඡාවට ගණීද දන්නේ නැහැ. මම පණිවිඩයක් දානවා. ඒ වෙලාවේ බහුතරයකට සම්බන්ධ වෙන්න පුළුවන් නම් මම ඒක කරනවා. හරි. රයිට් එනවා. ඕගොල්ලන්ට මොනවද කියන්න තියෙනවද? ෆස්ට් පේපර් එක. පුතා සම්පූර්ණ පේපර් එකම කරන්න. ෆස්ට් පේපර්. Thank you sir. හරි. දෙකම කරලා තියාගන්න. හරි පුතේ. Sir. Sir. කියන්න. සර් WhatsApp එකට දාලා තිබ්බා නේද ගොඩක් පේපර් වගේ. මන් දැන් මේ අර ආනන්ද කොලෙජ් එකේ යුනිට් ටෙස්ට් එක නාලන්දේ. නාලන්දේගේ. ඔව්. ඒ නාලන්දේ ලින්ක් එකට ගිහිල්ලා ඒ grade 8 වල යුනිට් ටෙස්ට් ටික කරන්න. ඒවත් කරලා තියාගන්න ගැටලුවක් තිබුණොත් මගෙන් අහන්න. හරි? හරි සර්. ඒකේ මම හිතන්නේ විෂයන් ගණනාවක තියෙනවා. ඔයගොල්ලන් ඉගෙන ගන්න හැම විෂයකම නේ. චැප්ටර්ස් වල චැප්ටර්ස් වල නේ. අබුදේ ඒක මේ ඒක හොඳ මේ ඔව් සර් හැම එකම තියෙනවා. ඔව් මේ කාලෙට හරිම වැදගත් යොමු කිරීමක්. ඒක ඒඳ ඒවා අතපසු කරන්න එපා. ඒවා යොදාගෙන ඒ දේවල් කරන්න. හරි. හරි එහෙනම් පුතා එහෙනම් අදට අපි මෙතනින් සමුගමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්, නිරෝගීමත් දවසක්. ආයුබෝවන්. Thank you sir. Thank you sir.